රුපියල් ලක්ෂයක බජට් එකට ගන්න පුළුවන් Ryzen PC build එක. Audio Jungle. PC build එකේ ප්‍රොසෙසර් එක විදියට Ryzen 3 3200G processor එකක් තමයි යූස් කරන්නේ. මදර්බෝඩ් එක විදියට A320 මදර්බෝඩ් එකක් යූස් කරනවා. RAM එක විදියට DDR4 single 8GB RAM stick එකක් යූස් කරනවා. ස්ටෝරේජ් විදියට 120GB SSD එකක් 500GB hard එකක් යූස් කරනවා. CPU cooler එක විදියට AMD original cooling fan එකක් තමයි අපි මේකට යූස් කරන්නේ. බිල්ඩ් එකේ VGA card එක විදියට GTX 1060 6GB VGA card එකක් තමයි යූස් කරන්නේ. PC එක පවර් අප් කරන්න 600 watt 80 plus power supply එකක් යූස් කරනවා. කේසින් එක විදියට Cruix 240 white casing එකක් යූස් කරලා තියෙනවා. ඒ වගේම ARGB fan තුනක් එක්ක කන්ට්‍රෝලර් එකකුත් අපි මේ කේසින් එකට ඇඩ් කරලා තියෙනවා. හරි එහෙනම් දැන් අපි මේ PC එක ඇසෙම්බල් කරලා ගේම් ප්ලේ එකට යමු. Paradise is wherever we make it. Till the sun's up Monday. We'll tell our phones, do not disturb. I got my straw hat, babe. And you can finally pull the tags on your Tommy Bahama shirt. Blue crush up on the 85-inch sound machine when we play the ocean. I think everything we need is right here. And there ain't a palm tree in sight, but there's not ඉතින් ඔයාලා මේ PC එක බයි කරනවා නම් 4 months warranty එකත් එක්ක රුපියල් ලක්ෂයක මුදලකට ඔයාලට අපේ මේ PC එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අපේ ෂොප් එක විසිට් කරලා මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි මගින් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. wasted, 'cause paradise is wherever we make it.